අදම කතානේ මේ ලංකාව තුල සහ ලෝකයේ තුල විශේෂයෙන් මේ ලංකාව තුල කියලා කියන්නේ මේක ඇත්තටම මේ රැල්ලක් වශයෙන් අර ආර්ථික පසුබිම සම්බායාම කියන රටවල් වල මේක බලපානවා. එතන ඒකට ලංකාවට ගොදුරු වෙලා ඉන්නවා. එතකොට ඒ කියන්නේ මානසික වශයෙන් ඔබ ඒ කියන්නේ ලංකාව තුල මේ ඔය රෝගාබාධ කියන තැනට වැඩි නැඹුරුවක්. ඒ කියන්නේ අපි දන්නා මේ මානසික වශයෙන් ඔබ සුවපත් බාධයකින් යම්කිසි අවස්ථාවක සිටිනවා කියන්නේ ඔබට අර ශාරීරික රෝගාබාධ අඩු ස්වභාවයක්. එතකොට මේ ශාරීරික ස්වභාවය රෝගාබාධ වලට මඟ පාදන මේ මානසික අසහනය සහ මානසික අපි මෙහෙම කිව්වොත් ඇති මානසික අන්බැලන්ස් වීම. එතකොට මේ මානසික අන්බැලන්ස් වීම කියන දේ තුලින් ඔබට ඇත්තටම මේ රෝගාබාධ කියන මානසික රෝග හෝ ඒක බලපෑමේ ශාරීරික රෝග වලට ඒක හැරෙන්න පුළුවන්. ඒතකොට මේ සඳහා ඇත්තටම අපිට කෙලින්ම පාවිච්චි කරන්න පුළුවන් ක්‍රියාවලිය. එතකොට ඔබ යම් කිසි මොහොතක තීරණය කරොත් මේ සාමාන්‍ය සතියකට දවසක් හෝ දෙකක් හෝ ඔබට කෙලින්ම මේ කියන්නේ ඩිරෙක්ට්ම අපට ස්වභාවික පරිසරය සමග ඒ කියන්නේ ස්වභාවික පරිසරයේ තියෙන මේ සුළංග සහ ස්වභාවික පරිසරයේ ගලා යන ස්වභාවික පරිසරයක ඔබට ඒ කියන්නේ කූසව ඒ කියන්නේ ඔබට ස්වභාවික පරිසරයක පැද්ද ස්වභාවික වාජාල කතායක ඒ කියන්නේ ගලා යන විශේෂයෙන් මට මේ කියනවා මේ ස්වභාවික පරිසරයේ ගලා යන ස්වභාවික ජල පහරක ඔබට පැද්දයක් වගේ ඉන්න පුළුවන් නම් ඊට පස්සේ ස්වභාවික මම ඉස්සර කතා කරා ස්වභාවික සුළං සහ ඒ කියන්නේ කොට ඇවිදීම ස්වභාවික පරිසර පොඩක් ඇවිදලා ඒ වගේ ඔබ මේ වගේ දෙයකට ඔබ යොමු වුණොත් එimhe ඇත්තටම මේ ඔබගේ මානසික වශයෙන් ඔබ යම්කිසි ප්‍රශ්න වල ඉඳලා ඉන්නවා නම් ඒ ස්වභාවික පරිසරයත් එක්ක ඔබට ඒවා ඒ කියන්නේ මේ ඔබේ මනසෙන් ඉවත් කරගන්න පුළුවන් ස්වභාවය. මේකේ වාසිය කියන්නේ ඔබ මෙන්න මේ ක්‍රමයෙන් පුරුදු වුණොත් එනවා. ඒ කියන්නේ ඔබ ස්වභාවික පරිසරයට කනෙක්ට් වෙන්න පුරුදු වුණොත් ඊට පස්සේ ඔබට මේ ආර්ථික මේ කියන්නේ මානසික වශයෙන් ඔබ සුවයෙන් ඉන්නවා කියන්නේම ඔබට මේ ආර්ථිකය කියන සාධකය ඇත්තටම ලොකු සාධකයක් නෙමෙයි. ඒකෝට ඔබට නව අවස්ථාවන් ඇත්තටම මේ හොයාගන්න පුළුවන්. ඒ කියන්නේ ඔබේ දක්ෂතාවය අනුව ඔබගේ හැකියාවල් අනුව හෝ ඔබගේ යම්කිසි ඒ කියන්නේ ඔබ මෙතනින් ඉදිරියට යම්කිසි මොකද කරන්නේ ඔබ මොන හරි දෙයක් ස්ටඩි කර යුතුද යම්කිසි දෙයක් සම්බන්ධව අධ්‍යාපනයක් ලැබිය යුතුද කියන අර නිදහස් මානසිකත්වයකට ඒ කියන්නේ මනස නිදහස් වුණාට පස්සේ ඔබට එන සිතුවිලි නිදහස් සිතුවිලි. ඒ නිදහස් සිතුවිලි තුලින්ම මේ ආර්ථිකය කියන දෙයට ඇත්තටම ඔබට මුහුණ දෙන එක හරි වාසියක්. එතකොට දැන් අපේ ලංකාව තුල ලෝකයේ තුල යන ආර්ථික රටාව තුල අපිට බලන දෙයක් වෙන තමයි අපි කෙලින්ම ක්‍රිකේ ගැන කතා කරොත් මේ යම්කිසි එකම ඒ කියන්නේ එකම රැකියාවක හෝ එකම වෘත්තියක නියැලීම තුලින්ම ඇත්තට මේ ආර්ථිකය කියන සාධකය ජය ගන්න බෑ. අතම කිව්වොත් මේ ආර්ථික කියන සාධකය තුල ලංකාවේ හෝ ලෝකයේ තුල ජය ගන්න නම් ඇත්තට මේ ඔබ වෙනත් ඉසව් කියන ඇත්ත වශයෙන්ම ඔබට මේ ගැන කතා කරමු. ඔබට ආර්ථික වශයෙන් ඔබට මුදල් ලැබෙන ඔබට මුදල් ලැබෙන එක ක්‍රමයක් නෙමෙයි. මුදල් ඒ කියන්නේ විවිධාකාර මංමවත් 3-4ක් හෝ 5ක් ඔබ හෙලි කළ ගත යුතුයි. මෙන්න මේකයි මම කියන්නේ. දැන් මේ සඳහා ඔබ යම්කිසි රැකියාවක නියැලෙනවා නම් ඔබට මේක සමහරට මේ කියන්නේ මේ මාසයක් තුළ ඔබේ සැලරි හෝ යන යම්කිසි රාමුව තුළ ඔබ කොටු වෙලා. එතකොට ඔබ මේ සඳහා ඇත්තට මේක ටිකක් මේ කරන්න අමාරු දෙයක් වගේ වුණාට මේක අපිට කරන්න පුළුවන් හරි සරල දෙයක්.
ඒ කියන්නේ ඔබ ඒක තමයි රැකියාව තුළ ඉන්නකොට ඔබගේ වෙනත් දක්ෂතාවයන් හෝ හැකියාවන් හෝ ඔබට හොයලා බලන්න පුළුවන් මට මොකක්ද තියෙන දක්ෂතාවයන් හෝ හැකියාව. ඒ තුලින් ඔබට යම්කිසි මුදල් එන සිස්ටම් එකක් ඔබට හදාගන්න පුළුවන්. එතකොට ඒ වගේ ඔබ අධ්‍යයනය කර යුතුයි. මේ ආර්ථිකය කියන දේ ජය ගැනීම සහ ආර්ථිකය තුළ රඳා පැවතීම සහ ආර්ථිකය තුළින් ඉදිරියට ඔබ ඒමට නම් අතරම ඔබ හඳුනාගත යුතුයි. ඒ ඔබ පැහැදිලිව ඔබ කවුද කියලා හඳුනා නොගැනීම තුළින් තමයි අතන මේ අපිට පේන්නේ මේ සමාජය තුළ ඉන්න ආර්ථික එකම සිස්ටම් එක යනවා. අනික තමයි මේ ඔබ ඒ කියන්නේ මුදලේ වටිනාකම. ඒ කියන්නේ ඔබ යම්කිසි දෙයකට මුදල් වියදම් කරනවා නම් මේ වියදම් කරන මුදල තුලින් ඔබට යම්කිසි ඒ ආයෝජනයක් කරන්න ඒ නිකරුණේ වියදමක් සහ ඒ කියන්නේ ඔබ මුදල් වියදම් කිරීමේදී අපට මේ පේන්නේ මුදල් වියදම් කිරීමේ කිසිම කළමනාකරණයක් නැති ආකාරයකින් ගොඩාක්ම පුද්ගල මේ එකම ස්ථාවරයේ හා එකම ස්තරයේ ඉන්න ස්වභාවය. එතකොට අතර මුදල් හම්බ කිරීම වගේම මුදල් වියදම් කිරීමේ සිස්ටම් එකක් ඔබ හරියට හදාගත්තොත් සහ අර මම ඉස්සර වගේ විවිධාකාර ඔබට මුදල් ලැබෙන ක්‍රම 4-5ක් ඒ කියන්නේ ලංකාව තුල ඔබට හොයාගන්න පුළුවන් නැත්නම් මේක ලොකු මාර්ගයක් නේ. එතකොට ඒ සිස්ටම් එක ඔබ හදාගත්තොත් තමයි ආර්ථිකය කියන තුල ශක්තිමත් වීමට ඔබට හැකියි. එතකොට මේ ස්වභාවික පරිසරය තුල ඔබට සුභාශංස කෙනෙක් වෙමින් ඔබේ සිත නිදහස් කරගත්තොත් ඇත්තටම අර මං කිව්වා වගේ සතිය දවසක් උදයක් ඔබට ඒ දේ කරන්න පුළුවන්. ඔබට මේ අර ඒ කියන්නේ එක කොටුව තුලින් ඉන්න එක ගැලවීමට ඇත්තට මේක ලොකු ශක්තියක් සහ ශරීරයට සහ මනසට නිදහසක්. එතකොට ඔබට මේ නිදහසේ මේ ජීවිතයකින්ද මේ විඳවන්න නෙමෙයි ජීවිතයකින්ද ඔබට ඇත්තට විඳින්න පුළුවන් දෙයක් කරගන්න පුළුවන්. මේක තමයි ඉතින් ඇත්තට මට කියන්න තියෙන්නේ.